සුදු කළු සහ පැතිලි චරිත ජීවත් වන සමාජයක එවන් චරිත අතුරින් එක් චරිතයක් හා කෙලින් කතා කරන මිනිත්තු කිහිපයයි හොට් ටොක් මේ තරම් ඩිජිටල් කරණය නොවූ යුගයක ඔහු ප්‍රේක්ෂකයාගේ හද තුළ ජීවමාන චරිතයක් වුණා එමෙන්න වත්මන දක්වාද නොවෙනස් ප්‍රේක්ෂක ආදරයක් රඳා පවත්වා ගන්නට භාග්‍යවන්ත වුණා තම ජීවිතය තුළම වෙනසක් කෙරූ ලේඛකයෙක් පූරකයෙක් සම්මානනීය ගීත රචකයෙක් එමෙන්න රංගන ශිල්පියෙකු ලෙස වේදිකාව පුංචිතිරය රිදීතිරය ජයගත් ප්‍රවීණයෙක් කලා භූමිකාවෙන් නොනැවතුණු ඔහු ව්‍යාපාරිකයෙකු මෙන්ම සමාජ සත්කාරකයෙකුද වේ වත්මන් ශ්‍රී ලංකා මහවැලි අධිකාරියේ මාධ්‍ය ප්‍රධානි ලෙසද ඔහුගේ වගකීම සහ සේවාව ඉටු කරයි. දෙදරු පියකු වන ඔහු තම බිරිඳ සමග ආදරණීය ජීවිතයක් ගත කරමින් කලා ලොවද ව්‍යාපාර ශ්‍රේෂ්ඨයේ එක ලෙස ජය ගනිමින් ආදර්ශමත් පුද්ගලයෙකු ලෙස ඔහුගේ ජීවිතාව ගෙවයි. අද අපේ කෙනෙක් කතාව වසන්ත බණ්ඩාර දුක්ගන්නාරාල සමග. හොට් ඩොග් අපි කෙලින් කතා කරමු. අද මේ පුටුවට ඇවිල්ලා ඉන්නේ කොහොමද? හොඳයි. සම්පූර්ණ නම? මම දුක්ගන්නාරාලාගේ වසන්ත කුමාර බණ්ඩාර. නම් ප්‍රශ්නයක් වෙලා නැහැ. නැහැ. පාසල් කාලේ? පාසල් කාලේ පොඩි ලැජ්ජාවක් තිබ්බා දුක්ගන්නාරාලා කියන කෑල්ලට. ඒක මට වඩා තිබ්බේ මගේ ඥාතීන්ට. මට එහෙම ලොකු අවුලක් තිබ්බේ නැහැ. මතක නැති. මොනවා ගැනද? පාසල් කාලේ. ඔව්. පාසල් කාලේ කිව්වහම විවිධ ශේෂ්ඨ ගැන මතක තියෙනවා. එකක් තමයි ගුරුවරු ගුරුවරියන් පාඩම් කරපු දේවල් ඉගෙනගත් දේවල් සහ පාඩමට අමතරව ඉගෙනගත් දේවල් දෙමව්පියෝ යාළු ඉස්කෝල ගම් මේ ඔක්කොම මතකයි. මේ හැමදේම සුන්දර මතකයක් නැති. නෑ හැමකම සුන්දර නෑ. ඒ වෙලාවට සමහරව බොහොම අසුන්දර වෙච්ච දේවල් තිබ්බා. හැබැයි පස්සේ අවුරුදු ගාණක් ගිහිල්ලා ආපහු හැරිලා බලනකොට අසුන්දර දේවල් සුන්දර විදිහට තමයි අපි හැම වෙලේ විග්‍රහ කරන්නේ. හැබැයි මොහොතේ අපිට ඒක හරි අසුන්දරයි. හරි අපහසුයි හරි පීඩාකාරී. පාසල තියෙන ලොකුම විභාග මම ශාස්ත්‍රපති उपाध्य तेनामट प्रासांगिक कलाप उपाधि देखकर पशु मम गणगत प्रासांगिक कलापिलवाद मास्टर्स डिग्री तमें मगे भागोली सांप्रदायिक ओ सांप्रदायिक हुद, सांप्रदाय विकुणगण बेरी वेच बहुल एक आगे कोटना तिब्बेने सांप्रदाय विशेष कैमिकम लेकिन हेम देख मार्केट वैल्यूस होया गए आप बाई वैडा गुडी हंगी मे हिटी नौते मठ हम मम एक होया गए वेना सावेश मम गिनगा कलमना करने पीली बंद सालवी करने पीली बंद उपाधि इट हम तरह मट विन मगे प्रायोगिक अध्ययन दिन अलवी करने पीली बंद प्रायोगिक जान दुर्लभ दे हरी ජනප්‍රිය වෙනවා දුලබදේ ජනප්‍රිය කරගත්තොත් ඒක ස්ථීර ජනප්‍රියතාවයක් තියෙනවා ඒකට ඔයා කියනා වගේ ඔයගේ වචනේ හොඳ අලවියක් තියෙනවා කෙනෙක් විවේචනය කළා මොකක් ගැනද සම්ප්‍රදාය විකුණන එක සම්පතේ ඔව් එහෙම කරා ඒකට ඒ විවේචනය කරපු අයට මුකුත් විකුණ ගන්න බැරි වුණා ඒ නිසා මට ඒක අදාළ නැහැ සම්ප්‍රදායන් මිලක් තියෙනවද හොඳ මිලක් ඉතිහාසයේ සම්ප්‍රදායයට අපේ නැත්තම් අපේ සමහර ක්‍රමවේදයන්ට අපේ ගෑමිකමට ගමට හොඳ මිලක් තියෙනවා හොඳ කොහොමද මේ මිල දකින්න මිල කරලා තියෙන ඒවා තමයි ගොඩක් දේවල් දැන් විශේෂයෙන් උදාහරණයක් හැටියට මේ ගැමි දේවල් නිර්මාණ වලට භාවිතා කිරීම නිර්මාණ විතරක් නෙමෙයි ව්‍යාපෘති සඳහා භාවිතා කිරීම මේ රටේ කෘෂි කර්මය කියලා එක නූතන પરම්පරාව සමග කතා කරන්න අවශ්‍ය වුණා මේ සඳහා මූලික වුණ කෙනෙක් මම ඒ නිසා 2010 විතර ඉඳන් අපි कृषिकर्मे नंप्रदाय नूतन किरी सन्धा बलकर बलकिरीद भाविता करभु सिद्धांत और इटम सिद्धांत पेन्नौकरा जननाद गमी गीय गमी हंड गमी देवल अपेतीन सांप्रदायक क्रम विधि विधिक्रम ये सांप्रदायक कृषिकर्मे वगे देवल भव हरि मागट एक विनस् विधि है घटक एक दिहा बालोपिंद तमाय एक पूरी गोडे वेड़ा खेती दिया ना हरी मॉडर्न एग्रीकल्चर गोविया ना गैमिया के हरी मॉडर्न साइंस का एक तमाय वैल्यू है गैमी का मॉडर्न कर लो नवीकरण कर लो उनका देता है यह मैं नो नहीं संस्कृति गलान नहीं मैं हम दया में अभी कम दे कम कर कर हिटे उत्थे मैं लोके कटते पावे नो සමහර දේවල් තියෙනවා වෙනස් කරන්න බෑ
අම්මට වඳින ගාථා වෙනස් කරන්න බෑ අපච්චිට වඳින ගාථා වෙනස් කරන්න බෑ පිරිත වෙනස් කරන්න බැරි වෙයි නමුත් ඊට එහා යන සම්ප්‍රදායන් අලුත් කරන්න පුළුවන් මිනිස්සුන්ට අලුත් ආවේශ වලින් අඳුල්ලා දෙන්න පුළුවන් ඒක තමයි දැන් ජන ගීතය නැත්නම් ජන ගායනාව අහන් හිටියේ නැති අයට ඒ ජන ගායන ඇසුරින් කරපු නූතන හිප් හොප් ගීතයක් කියන එක ඔයකට හොඳ උදාහරණයක් එතකොට 10ක් අහපු මූලාශ්‍ර 90ක් විතර අහන්න පටන් ගන්න ප්‍රසන්ටේජ් එක හැදෙනවා ඒක තමයි ලෝකෙම වෙලා තියෙන්නේ මිලියන එකකට දෙකකට අපේ සම්ප්‍රදාය අපේ ගැමිකම දෙන්න පුළුවන් නෑ ඊටත් එහෙම මිලියන මට මිලියන ගාන කියන්න බෑ එක එක දේවල් වල වැලියු එක මිලිනුත් නෙවෙයි සමහර ඒවා අපි කියන රුපීස් එන් ඩොලර්ස් වලිනුත් නෙවෙයි සමහර වැලියුස් තියෙන්නේ ඒක ඊටත් වඩා වටිනාකම් තියෙන තැන් තියෙන නිසා ඔය අලෙවි කිරීම පිළිබඳ මූල්‍ය මුදල් ගාව ගන්න එපා අලෙවි ගන්නේ මුදලට විතරක් නෙවෙයි වෙනස් සම්ප්‍රදාය හදන්න අලුත් සම්ප්‍රදායන් වෙනුවෙන් පෙනෙන්න අලුත් වේදිකා තනන්න අලුත් එහෙම නැත්නම් අලුත් අපි කියන ට්‍රෙන්ඩ්ස් ඒ කියන්නේ ප්‍රවණතා ගොඩනගන්න සම්ප්‍රදාය සහ අලෙවි කරනවායි කියන දේ කරන්න වෙනවා එතකොට ඒක මෙච්චරයි වටින්නේ කියන එක විතරක් නෙවෙයි අපි කතා කරන්නේ ඊට වඩා ඒකට සංකීර්ණයි දුකනාරාල රස්ත්‍ය අධිකාරියෙක්ද මහත්තයෙක්ද රස්ත්‍ය අධිකාර මහත්තයෙක් කියවල කමන්නේ මට ඔය දෙකම වැඩි එහෙම ලොකු අදාළ කමන්නේ මම ෆුල් කිට් ගහන්න පුළුවන් මට සරමක් ඇහැපුරේ ගහන් ඉන්න පුළුවන් ඕනම තැනක ඒ නිසා රස්ත්‍යාදුවත් එක්ක මිනිස්සු මහත්ෙක් වුණොත් එහෙම හරි වැදගත් රස්ත්‍යාදුවක් විතරක් ගහලා වැඩක් නැහැ ඒව හරියට එකතු කරගෙන හරි මහත්මා ගුණයෙන් මේක සමාජයට දායාද කරේ නැත්තම් මහත්ෙක් කියලා ඉඳලා වැඩකුත් නැහැ එහෙම රස්ත්‍යාදුවක් ගහලා රිසර්ච් එකක් නැත්තම් නිකන් මහන්තත් එක්කම මහත්ෙක් මගෙන ඔය දෙකේ මිශ්‍රණය අර දැනුගත් මිනිහෙක් වැඩක් නැහැ හිතවතෙක් නැත්තා. එතකොට මිතුරෙක් නැත්තා. එතකොට මිතුරෙක් වැඩන්නේ දැනුගත් නැත්තා. දැනුගත් මිතුරෙක් අපි මාධ්‍යවේදීක හැටියට පිළිගන්නේ. ඒ වගේ තමයි මිනිසු නැත්තම් ඔබ ඔය සිහි ගන්න පුදෙත් රස්ත්‍යාදුකාර මහත්තුරුන් තමයි මේ ලෝකේ වෙනස් කරලා තියෙන්නේ. ගහලා තියෙන ලොකුම රස්ත්‍යාදුව. මම හිතන්නේ විශ්වවිද්‍යාල රස්ත්‍යාව තමයි මට හිතෙන්නේ මම. මොකද අපිට දීර්ඝ කාලයක් විශ්වවිද්‍යාල ගත වෙන්න සිද්ධ වුණා. අපි අතුල් වෙලා අවුරුදු 8ක් විතර ගිහිලා තමයි ස්පෙෂල් ඩිග්‍රී මට ඉවර කරන්න පුළුවන් වුණේ. ඒකට හේතුව වැරින් වර වාහන 88 89 කේත වාචකයන්ට අහුවෙච්ච රාජ්‍ය සහ රාජ්‍ය නෝන ත්‍රස්තවාදී දෙකේම හිර වෙච්ච නිසා ඒ රස්ත්‍යාදුව හරි වැදගත්. අවුරුදු 8කින් පස්සෙත් විශ්වවිද්‍යාලෙන් ඉවත් වෙලත් ඒ රස්ත්‍යාදුව එහෙමම තියාගෙන තම අවුරුදු ගානක් අසාද බඳිනක ළමයි හම්බ වෙනකන් ඒ රස්ත්‍යාදුව ඒ විදිහෙම තියාගත්තා. ඒක තමයි මම හිතන්නේ මගේ ජීවිත චාරිකාවේ හැම වෙලෙම ලොකම රස්ත්‍යාදු. ඊට පස්සෙත් ඒක නැවතුනේ වෙනස් වුණා විතරයි. මේ රස්ත්‍යාදු. දුක් ගන්න ආරාල කාට හරි අභියෝගයක්. මං එහෙම හිතන්නේ මට එහෙම මට දැනෙලා නැහැ. ඒ කියන්නේ දැන් මම කරන දේවල් කරන කෙනෙකුට එසේ විය හැකියි. සමහරවිට එහෙම වෙන්න ඉඩ තියලත් නැහැ මම. දැන් මම මගේ රචනා પરම්පරාවේ ඊළඟ પરම්පරාවට මම රචනාව බාර දීලා තියෙනවා. උන්ට උදව් කළා තියෙනවා. මගේ වැඩසටහන් වල මම කරන්නේ වෙනම දෙයක්නේ. එතකොට දැන් මේ වගේ හાર્ට් ටෝක් එකක් මම කරන්නේ නැහැ. එතකොට හાર્ට් ටෝක් කරන කෙනෙකුටනේ මං හાર્ට් ටෝක් කරොත් තමයි කාට හරි අභියෝගයක් වෙන්නේ. දැන් මම කරන දේවල් මට ආවේනික නිසා හැමෝටම මේක කරන්න අවශ්‍ය නැති නිසා මං හිතනවා මං ලොකු අභියෝගයක් වෙලා නැතු වෙයි කියලා. දුක් ගන්න රාලට කවුරු හරි අභියෝගයක්. අර කිමණි පැත්ත බලපන් මටත් එහෙම තියෙනවා. මටත් එහෙම අභියෝගයක් කියලා මට බාර ගන්න හේතුවක් නැහැ. අපේ කුලේ කට්ටිය ගත්තොත් එහෙම අපේ වැඩිහිටි ජේෂ්ඨ ජැක්සන් ඇන්තනි ගත්තොත් ඒ වගේම අපේ પરම්පරාවේ ගත්තොත් කුලශ්‍රී කාර්යම සෞම්‍ය ලීනගේ සෞම්‍ය රංගධරෙක් සහ ඔහු විශ්වවිද්‍යාල කථිකාචාර්යවරයෙක් හැටියට යන අපේ પરම්පරාව ඉස්සරහට ජැක්සන් ඇන්තනි ප්‍රාසංගික කලාවෙත් ඉන්න ලියවිල්ලෙත් ඉන්න නිවේදන කටයුත්තෙත් ඉන්න හැබැයි ඔහු වෙනස් ඒ නිසා මට ඒ කවුරුත් ලියනගේ අමරකීර්ති ඔහු මහාචාර්යවරයෙක් අපට පත් වෙලා අප සමග එක කාමරවල ගත කළා. නමුත් ඔහුගේ ගමන මට අභියෝගයක් නෙවෙයි. ඔහු මට අභියෝගයක් නෙවෙයි. මට ඔහු අභියෝගයක් නෙවෙයි. වෙනස් මිනිස්සු බිහි වුණාම එහෙම එකිනෙකාට අභියෝග නැහැ. එක වගේ සෙට් එකක් බිහි වුණා නැත්නම් මං වගේම හතර දෙනෙක් හිටියොත් හතර දෙනා හතර දෙනාට අභියෝගයක් විය හැකියි. ඔබේ වෘත්ති කුමක්ද? මම දැනට ආයතන උපදේශකවරයෙක් කියලා තමයි අපි හිතුවා. කම්පැනි ඇඩ්වයිසර් කෙනෙක් කියලා හිතනවා. ඒ වගේ එක තමයි මගේ ප්‍රධානම පහුගිය අවුරුදු 20 පුරා මම කළා තියෙන්නේ. විශේෂයෙන් පුද්ගලික ආයතන දැන් මේ මොහොතේ මම රාජ්‍ය ආයතන විශේෂයෙන්ම මහවැලි අධිකාරිය පරිමාර්ග අමාත්‍යාංශයේ තරුණ සේවා ආදී
आयतन मम्मी मध्य उपदेशकध्यक्षवर कैरियर का एक मगे रस विनाशीनाम अब प्रधान वाशं बहुत प्रश्न उत्तरे मम हेम आयतन उपदेशक कैरियर मगे अतर कारण गीत रचक अध्यक्षकोर एक विधायक निष्पादकोर एक हवा आयतने हेम हवा हवा इन प्रधान बड़ी मगे अरक वृत्तिया जीवित विंदपू आया विंदपू आया इन ओ मैं गुडाकमा पेरा वृत्ति विंदवन आया इन मे राज्य सेवे हेमतन प्रश्न बल पाम ओन तृप्ति मतने मगे रेखिया ओन तृप्ति मतने हादाने सैलरी ना पड़ी ये पड़िए उवदा थीमें सैलरी के ऊँट कावदा तृप्ति मतने बे ना पुद्गल का तेनो रेखियास्ताने रेखिया इन तमंट अवश्य इमीडियट बॉस कौद तमंगे समान समझना टीम कौद कीन रेखिया पेटुबाम तृप्ति मतने पुलवा ना मिधिन्न पुलवा हाँ मिनसुंगे तेरूंगा नोड़ मम्म की आने मम्म मंग इन विधि मिंदी मम्म मुन्ना लेट मट पाइन आसाइना मम मिंदी पाइन मम आने बाईस के लिए आसान मम्म मंग आस बाईस के लिए मैं रेट रोटी का आसना मैं रोटी का मैं गलधारी आसान मिंदी मिंदी दिखा तीन गिरा मैं अनुकरण नहीं मटे अनुकरण करना अब अनुगमने कर लिया अभी तेज कुडा कुडा समय दी मत मतकाई मम रंग पे बहुम आसा की मम नील अलत रंगधर या रंग प्रवीण या वैपिल ये विद्य वेडगर रंग जैक्सन एंथनी वगे अभी रंगने के धर्मश्री भंडार नायक वगे अध्यक्ष गोर आवेश जयंत चंद्रसी वगे आए अनुगमने करें ये कैल कैल को गेडिये पीटिंग अनुकरण कर ला नह जो अभी क्रम महात्म्य मट होगी अवसान और हतर हिंदी हेसर का नाम अभी दिन लोके अविदिया मट एन हूवे हूवे का मनोहारी मम गो इट पास मत इकट मास्टर्स करे सुमिंद सिरसेन वेणी प्रवीण डग्ले सिरिवर्धन वेणी प्रवीण बंधु विता ये वेडी हिटियो मत मास्टर्स करे तो ये मम गेव अनुगमने महाचार्य तीस कार्य वसमी मगे कोर्स प्रोफेसर हिटी अदना हे हेड तल पवा अभी हे हेसरी पवा हो हितन पवा अभी अनुगमने गलती दुका के नमदागत्ते शेस्रे कौड़ हरी अनुकरण के एक जैक्सन एंथनी महात्मा चल दुखा की मावा अनुगम नाट नमद नमदागत्ते अने नम दुख राल की मम भावित खाली पत्रोल लियन कवियोल्ट सह किटिकता सह विचार उल्ट खेटी नमी विनो ने सिरिवर्धन सिरी विनो वगे इवागे मट दुग्गना रो दुख उना वृत्ति वश मगे नम विनस्तुने राल की हेटी पशु काल के मंखामत वगे देवाग माव राल की ब्रांड खेटी हाईकोर्ट ने खेटी माव स्थानगत इन सा दुखा की हितवत्त खेटी नाम రాలకియాన్ని మగే వృత్తిన అట గెల్లపిన నామ్య కిల మట ఇదున ఇంత నామ రాల నమిన్ మగే పుద్గిలిక ఆయతన సహ శసు ఆహార పాన ఆయతన కొంది దుకాద హంద రాల దుకాగ హం పడి యాదు ఇతవ రాలగ హం పడి వృత్తి గతి అతేన ఆదరి విందిన అనివార ఆదరి సంపూర్ణై నే తవ అడుబాడు తీన సంపూర్ణ కరగన్న పులవం విద్దన్న మెర్రక అవ సంవేలి హోయన అలుత్ ఏక ఆదరి హంబిచ్చక మన తవ ఆదరి గ్యాన ఇదిన ఆదరి వినాసిన जीवित वडा समीप कांता चरते बुदेंगे ती बिरिंद ने वेडी इन आई थिंक बिरिंद तम हमबे बिरिंद हमबे नो आवेश कीपे ए मगे प्रेमवती नतन ए मगे सह मा समगे एकट वेड करन सहायिकाव सहायिकाव के अन्न वेतोरे आ पात वेनो मगे मगे पार्टनर ईट पासे आ मगे यालु ईट पासे आ मगे प्रेमवती ईट पासे आ मगे दरुवांगे अम्मा अद वेनकोट एक गडीट धरवे दिन की अम्म मगे गृह पालने के ना समार आयतन पालने के ना उम यह आदर अभी दिन ताम के बुद्धनो अब और गाने आदर हरिवेना श्रृंगार हरिवेना मुहन और अभी दिन माय ये आदर माय ये प्रमाण माय केटरिंग सिस्टम दंगी थिंक ओ दैंगी थिंक
දැන් අවුරුදු 20 21ක් 22ක් ඇමගේ පෙම්වතිය සහ බිරිඳ ඊට ඉස්සලා ගෑනු හිටියා ඕනතරම් පළමු පෙම්වතිය පළමු පෙම්වතිය මට පාසල් සමයේදී හම්බෙන්නේ ඇමගේ පාසල නෙවෙයි වෙනත් පාසලක ඒත් අවුරුදු 4ක් විතර අපි පෙමින් ඉන්නවා විශේෂයෙන් ඒ වෙලාවේ නම් තිබ්බේ අර යාළුවන්ට කෙල්ලෝ හිටියා මටත් කෙල්ලෙක් ඕනකම තිබ්බා හැබැයි යාළුවන්ට පස්සේ එහෙම නෙවෙයි ඒක ඇත්තටම හරි ට්‍රූ ලව් එකක් හිටියද ගියා අපි නමුත් අපිට වෙන් වෙන්න ඕනකමක් තිබිලා පසු කාලෙක අපි වෙන් වුණා තාම හම්බ වෙනවා මොනේ හදා ගන්න ඔව් අනිතයත් හම්බ වෙනවා විරහ ඔව් විරහවත් විරහව මට විරහව දැනෙන්නේ සම්හනට දැන් ගොඩක් අය කිව්වේ මම ඒ කෙල්ලව දාලා ගියා කියලා එහෙමනේ ගොඩක් එන්නේ මම ඒ කාගේ හැනු ළමයාව දාලා ගියා කියලා එතකොට ඒක තමයි පිරිමින්ගේ පැත්තෙන් එන චෝදනනොත් එහෙනම් මට වේදනාවක් තියෙන්න බෑනේ නමුත් දාලා ගිය කෙනාට සේම මේ අතහැරිය කෙනාටත් එහෙමගේ වේදනාවක් තියෙන්න පුළුවන් මට මම අතහැරියා වෙච්ච තැන තියෙන්න පුළුවන් ඒ අතහැරියාට ඒ වේදනාව පහුරු ගන්නවා ඒව තමයි පසුගියේ පසු කාලෙක නිර්මාණ වෙන්නේ ඇත්තේ මට එහෙම මම හනේන් වෙච්ච වෙලාවෙම සිද්ධි ලියලා නැහැ මම හරි විදිහට අවුරුදු 16 17 දී මහා විරහාගී ලියන්න ඕනේ එයි මම ඒව ලියලා තියෙන්නේ ඊට අවුරුදු 10කට විතර පස්සේ 30 දී විතර ඒ අර මගේ අත්දැකීම එතකොට හොඳ පරිණාමය වෙලා තැනකට ඒ නිසා තමයි මගේ වචන විරහවට සුදුසු හොඳ සාහිත්‍ය වචන යොදන්න පුළුවන් අලුත් වචන යොදන්න පුළුවන් නැත්තම් අර බුදු අම්මෝ මම්මලෝ කියලා වගේ වචන මට ලියවෙන්න පුළුවන් ඒ නිසායි මං හිතන්නේ විවසාන සිටීම විරහවටත් ප්‍රේමයටත් දෙකටම හොඳයි ඔබ වඩාත් සංවේදීභාවයට පත් කරපු කෙනා අම්මා අපේ ඒ අපේ අම්මා මේ අපේ අම්මා මිය ගිහිල්ලා අපේ අම්මා මිය යන්නේ 96 විතර يعني මම විශ්වවිද්‍යාලේ ඉවත් වුණ වහාම අම්මා මිය යනවා ප්‍රයෝගයන්ව උපාධි කෝට් එකක් පළඳ ගන්න හම්බෙන්නේ නැහැ අපේ අම්මා බොහොම අහිංසක ගුරුවරියක්. ඉතින් අම්මා අසනීපයි. අම්මා හරි චූටි. අම්මා හරි තෙතයි. හරිම තෙත බරිත හිතක් තිබ්බ කෙනෙක්. එයා තමයි මාව ආට් වලට කැමැත්තක් ඇති කරවන්න ලොකුම හේතුව. මොකද එයා ප්‍රාථමික ගුරුවරියක් පුහුණුලත්. පොල්ගොල්ල ට්‍රේනින්ග් ස්කූල් එකේ හොඳට වයලින් ගහන්න පුළුවන්. රඟපාන්න පුළුවන්. නටන්න පුළුවන්. ගීත ගන්න පුළුවන් කෙනෙක් අම්මා තමයි මේ මාව මං හිතන්නේ අම්මා මිය අම්මගේ මිය යෑමත් එක මාව බොහොම සංවේදී කරනවා ඇගේ මරණය මොකද මම ලෝකෙට එළිය අඩිය තිබ්බා විතරයි විශ්වවිද්‍යාලයෙන් අවුට් වෙලා අම්මට මගේ හැඩ පෙන්වන්න තිබ්බ අවස්ථාව නැත්නම් මම පුතෙක්ගේ හැකියාව පෙන්වන්න තිබ්බ රස්සාවට ගිහින් නැතුව මම රබර් සෙරපිටක් දාගත්ත කෙනෙක් හැටියට තමයි අම්මා මිය යන්නේ දුප්පත් කලාකාරයෙක් මගේ පුතා කියලා අම්මගේ හත් දවසේ දාන දවස තමයි ඉංගම්මාරු පළවෙනි එපිසෝඩ් එක ටෙලිකාස්ට් වෙන්නේ. ඒකේ නම් මාව ටෙලිවිෂන් එකේ කවදාවත් දැකලා නැහැ. ඒ නිසා මං හිතනවා අම්මා තමයි ජීවිතේ මාව සංවේදීම් කරන්නේ. අදටත් කඳුළු. ඔව් මං හිතනවා දත්ත අම්මා විශ්වවිද්‍යාලයේ අවසන් වසරේ පාඩම් කරනවන මට ඒක ලියුමක් මම ලැමිනේට් කරලා තියන් ඉන්නවා. ඒක බලපුවා හැමදේම අඳන්න පුළුවන්. සංවේදී වුණ අවස්ථා. ඕ මම ඉතින් ටීවී එකේ තනලා තියෙනවා. ඔව් සමහරලාට මේ අර මගේ පුතාගේ ගීතයක් එහෙම ඉන්නේ දැක්කම මම මාව සර්ප්‍රයිස් කරාගෙන අල්ලා මම දන්නේ නැතුව ඇත්තටම මම දන්නේ නැහැ ඒක එහෙම එහෙම සර්ප්‍රයිස් වෙන්න බෑ බොරුවට පුතා ගීතයක් මා ලව්වම ලියවගෙන සහන් රංග වල ලව්ව හදවගෙන ප්‍රැක්ටිස් කරලා රෙකෝඩ් කරලා මාත් එක්ක සජීව වැඩසටහනක මම ඉන්නකොට එයා ඒක ගීතේ ගායනා කරගෙන ඇවිල්ලා මාව සර්ප්‍රයිස් කරා ඒ වගේ පුදුම වෙච්ච ජීවිතේ තියෙන මට තාම මතක නැහැ ගොඩක් ඒක එහෙම ඔබ හොඳ ගීත රචකයෙක් හොඳද මන් දන්නේ ජන මගේ ගීත ජනප්‍රියයි ගීත මන් ලියපු 6-700ක් තියෙනවා එකෙන් බරපතල සංඛ්‍යාව හිට්ස් කියන ගණයට ඇතුළත් වුණා ලංකාවේ සහ ලංකාවේ විතරක් නෙවෙයි ලංකාවෙන් පිටස්තර සෝනි ලේබල් යටතේ එම් ලේබල් යටතේ ගීත කීපයකුත් මා රචනා කරපු ගීත සිංහල ගීත තියෙනවා හරිද සමාජයට දුන්නා ඔව් මං හිතනවා මම ගීතයක් කියන්නේ මේ කවියක් නෙවෙයි ගීත යනු කවියවත් සංගීතවත් නෙවෙයි ගීත යනු සංගීතය සහ කවියේ මිශ්‍ර වෙහෙදිච්ච මිශ්‍ර කලාවක් පියෝ එකක් නෙවෙයි ඒක ශුද්ධ කලාවක් නෙවෙයි ඒක අපිට මහාචාර්ය සුන්දරරතන ගණන් එහෙම ඒ නිසා තමයි පර්ණකෝට් කියලා සින්දුව තියෙන්න පුළුවන් ඒ ඒ එහෙම කියලා ඒක සින්දුව අයින් කරන්න බෑ බල්ලා බල්ලා කියලා සින්දුව තියෙනවා ඒකත් සින්දුව
හැබැයි අම්මාවරු කියන්නේ සින්දු එහෙම අර අපි හිතනවා ලොකු කවියක් ලියුනහම තමයි ගීතේ වෙන්නේ කියලා. නමුත් මගේ ගීතවල හැම කාව්‍ය ගුණයට වඩා තිබ්බේ ගීතය ගුණේ. මල්පැන් පොදක් කිනිත්තක් අගින් ඉසින්නා වගේ ඔබේ ආදරේ කියව සාහිත්‍ය නැහැ කියන්න බෑ. සාර සදිසි ප්‍රතිවේණි ගීතය ඊට පස්සේ රන් කුරහන් මල සොකරි පවා මම හිතන්නේ සොකරියගේ මේ කංස කියන වචන නිසා කලබගැනියක් ඇතුණා එක. නමුත් අද තිබ්බන එක අද වෙනකොට ඒ ගීතේ කිසි අවුලක් නැතුව ප්‍රචාරනවා. එහෙම අර සම්ප්‍රදායික දේවල් එක්ක ප්‍රේමය ශෘංගාරය වගේ දේවල් සහ සෝමපානේ වගේ දේවල් පව අපි ගීතවල රචනා කරලා තියෙනවා. ඊට අමතරව මම හිතන්නේ හැමවම ගීත ටික කතා කරන් ගියොත් එහෙම විවිධ සම්ප්‍රදායන් වල වචන විවිධ ගැමි වහරවල් මම බොහොම හිප් හොප් නැත්තම් ශ්‍රී ලංකාවේ මොඩර්න් මියුසික් උඩ තියලා තියෙනවා. දැන් දුක් ගන්නාරාලගේ මිල කීයද? එක එක වැඩ වලට එක එක මිල. දැන් මේ ඩොලර්ස් ඩබල් වෙච්ච ඉඳන් එකක් හිතන්න ඕනේ. නෑ මං වැඩේකදී මිල කරන්නේ මාව. එහෙම නැත්නම් මේ දුක් ගන්නාරාල මෙච්චරයි කියලා කොහොමවත් මිල කරන්න බෑ. මම සින්දුවල් ලියනකොට මෙච්චරද? ඒක කාටද ලියන්නේ? මම නිකන් සින්දු ලියලා තියෙනවා. මේ බොහොම ඇඳුර පළාතුලින් ආපු ළමයි ඉස්සර මල්ලිලා නංගිලා දුවල පුතාලා දැන් එනවා. අනේ පව් ඒගොල්ලෝ සමහරලාට එන්නේ අක්කර භාගයක් උකස් තියන්න බලන්න ඉන්නේ. සින්දුවක් කරන්න. ඉතින් මම මගේ ගාන ගත්තොත් එහෙම අක්කර භාගෙම දෙන්නේ නෝ. ඒක තමයි නොමිලේ අපේ ගෙදර කන්න දීලා මං සින්දු ලියලා ඇරලා තියෙනවා. හැබැයි ගන්න එකයින් ගන්නවා. කම්පැනි සහ මගේ ගීතේ මාකට් කරලා සල්ලි හම්බ වෙනවා නම් කෙනෙකුට ඒකේ ෂෙයාර් එක මට හම්බ වෙනවා. ඒරෙන් අපි මේ සල්ලි කඩා ගන්නවා කියන්නේ නිකන් මේ මට එහෙම කොපිරයිට්ස් ෆයිල් හෙකුත් නැහැ. දේශපාලනය ගැන කියවීම. දේශපාලනේ අපි උපන්දා ඉඳන්ම දේශපාලනික සත්වයේ හැටියට හැදුනේ. ඒකට හේතුව අපච්චිලා ගාව තිබ්බ පක්ෂ දේශපාලනේ මම කියන්නේ. අපි ඊට වඩා පරිසර සහ සමාජ දේශපාලනය කියවීමෙන් සහ ඇසුරු කිරීමෙන් ඉගෙන ගත්තා. අපි පොඩ්ඩක් නැට්ටෙන් පොත්ෙන් දාලා එනකොටම අපිට හම්බෙන්න ගත්තේ බොහොම විප්ලවීය චරිත. 70 දශකයේ අග වෙනකොට අපි චූටියෝ 80 වෙනකොට 6-7 වටේ පන්තිවල ඉන්න අය. අපි අපිට මුණ ගැහෙන්නේ මෙන්න මේ සමාජවාදී දේශපාලනයේ බොහොම බර චරිත. ඒ අය තුලින් කියවීමෙන් විශේෂ සෝවියට් සාහිත්‍ය කියන එක අපිට පුදුමාකාරයට තිබ දැනුත් මගේ පුස්තකාලේ මම හිතන්නේ පොත් වලින් භාගයක් පොත් තියෙන්නේ රුසියානු කෙටි කතා නවකතා සහ දේශපාලන ලියවිලි. ඒවා අපි කොහොම හරි කියෙව්වා. අපි ආසාවෙන් කියෙව්වා. ඒකල හරි ලාභයි. මැක්සිම් ගෝර්කිගේ අම්මා රුපියල් 75යි. ඒ වගේ මෙතන මේ පොම්පන්ජිදී තිබ්බ සෝවියට් සංගරා එන තැන. එතන වෙනම මිලකට අපිට දුන්නා. එතකොට ඒවා අපි කියෙව්වා. එතකොට අපිට මිහායිල් ෂොලෝහොව්ද ඇන්ටන් චෙකෝෆ්ද ඉතාලියෙන් ගත්තොත් එහෙම ඉග්නාසියස් සිලෝනිද අපේ සරච්චන්දද මාටි වික්‍රමසිංහද ධර්මසිරි බණ්ඩාරනායකද කවුරුන් හෝ මේ සියලු ලියවිලි කියවීමෙන් අපි ඔළුවට හදාගන්නවා සමාජයත් එක්ක හැසිරී. ඊට පස්සේ අපි ඇවිල්ලා මේ කොළඹ මහා මුදුක්කු සංස්කෘතියවල නැත්තම් හෝටල්වල සේවය කරමින් වැඩ කරනකොට හම්බෙච්ච කම්කරු සහ අනිකුත් ජනතාව මේ ඔක්කොම මිස් ගොවියෝ මට හම්බෙච්ච ගොවියෝ මේ ඔක්කොම චරිත මිශ්‍ර කරගෙන දේශපාලනයක් අපි හදාගන්නවා. එතකොට ඒ අවස්ථාවල මං කියන්නේ මේ ඔය තියෙන සරල මේ UMP ශ්‍රී ලංකා JP දේශපාලනේ මං කොහොමත් තැනක වේදිකාවල නැගලා නැහැ. නමුත් අපි අපේ සේවාව රටකට අවශ්‍ය වෙලාවකදී අපි එවෙනේ පෙනී සිටිනවා. අපි එවැනි අරගලවල සිටිය අය. අවසාන වශයෙන් හાર્ට් ටොක්. හાર્ට් ටොක් හොඳයි. මට මේ කාලෙකින් හાર્ට් ටොක්. ඉස්සර මම දිනපතා මේ වගේ හිටියා. ඔය මම සින්දු ලියන කාලේ මේ හાર્ට් ටොක් මේ ඉවරම කළා දැම්ම අපි ඒ කාලේ. මට මතකයි සුනිල් පෙරරායි මමයි ගිහිල්ලා. ඒ කියන්නේ හાર્ට් ටොක් කරන්න බැරුණේ. අපිත් එක හાર્ට් ටොක් කරන්න බෑ. දැන් ඔයා මගෙන් අහලා මට හංගන්න දෙයක් තිබ්බොත් තමයි හાર્ට් ටොක් වෙන්නේ. ඔයාට මගෙන් චැලෙන්ජ් කළ ප්‍රශ්නයක් අහන්න මම කිව්වා ඕන ප්‍රශ්නයක් අහන්න කියලා. එහෙනම් මහින එකක් කෙලවලා දාලා යවන්න ඕනේ. එහෙම බෑ දැන් හાર્ට් ටොක් වල. මොකද මම ඇත්ත කිව්වොත් එහෙනම් ඔව් මම ඔයා සල් වික්කද ඔව් මම වික්කා. ඊට පස්සේ හાર્ට් ටොක් ඉවරයි. ඔයාට ගෑනු ඉන්නවද? ඔව් මට හොර ගෑනු ඉන්නවා. කිව්වම ඊට හાર્ට් ටොක් ඉවරයි. ඒ නිසා තමයි හાર્ට් ටොක් නැති වුණේ. ආපහු ඔයගොල්ලෝ හાર્ට් ටොක් පටන් ගන්න තියෙන එක හොඳයි. ඒතර මිනිස්සුගේ ආවේශ අවසල ගන්න පුළුවන්. ස්තුතියි ඔබට. තවත් දවසක හවසක අපි හමු.
ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.